හෙලෝ ගායිස්, ඉතින් ඔන්න කාලයකට පස්සේ අද සෙට් වෙනවා සුපර් ගේම් එකක් එක්ක. ඉතින් මේ තියෙන්නේ ටුන් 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 සහූර්. මම මේක ගහන්න බෑ හිටියේ. මම මේකේ ගේම් එකක් ඔය ඔය හිටියේ ගේම් එකක් හම්බුන්නේ නෑ. ඊට පස්සේ දක්ෂ අයියා දාලා දෙනවා දැක්කා ගේම් එක. මේ ඊට පස්සේ මං හොයලා ගත්තා කොහොම හරි ගේම් එක. මේ මං ඒ කියන්නේ ඔය ඉතාලි බ්‍රේන් රොට් ඒවා දැනගත්ත ගමන් මං මේකේ ගේම් එකක් හෙව්වා. ඊට පස්සේ හම්බුන්නේ නෑ. ඊට පස්සේ තමයි දක්ෂ අයියා ගහලා දෙනවා දැකලා දැන් දාගත්තා කොහොම හරි. දැන් ඉතින් ගහන්න තමයි තියෙන්නේ. මේ මේකේ පොඩි පුරාවෘත්තයක් තියෙනවා. ඒකත් එක්ක තමයි මේ බ්‍රේන් රොට් සීන් එක හැදුනේ. මං ඒකත් ඉස්සරහට කියන්න. අපි ඉතින් දැන් මේ ඊසි මේකෙන් ගහමු. දැන් මේ ඔය අමාරු ඒවාට යන්න ඕනේ නෑ. මේකේ එක එක කැරක්ටර්ස් තියෙනවා. ඉතින් මං දන්න විදිහට කියන්න මේ ඉතින් ටුන්ඩු සහූර් මේ ඉන්නේ ගාරාරම් මාරාරම් මේ ඌ ඊට පස්සේ මේ ඉන්නේ මඩු ඩුන්ඩු මඩු ඩුන් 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 ටක් ඩුන් ඩුන් මොකද එක. ඉන්නේ බුරු බුරු පාතමේ මේ ඉන්නේ ට්‍රල්ලල්ලෙලෝ ට්‍රල්ලල්ලා මේ ඉන්නේ බොම්බර්දිලෝ ක්‍රොකොඩිලෝ මේ ඉන්නේ උඩින් ඩින් ඩින් මඩින් ඩින් ඩුන්. හරි. ඉතින් ඔය සෙට් එක තමයි ඉන්නේ. මං නම් ආස බොම්බර්දිලෝ ක්‍රොකොඩිලෝට ඊට පස්සේ බුරු බුරු පාතමින්ටයි. අපි ටුන්ටු සහූර්ගෙන් ගහමු. ඉතින් මේකේ තියෙන එකනේ. මුලින්ම තියෙන එක ගහමු. මේ සද්ද වැඩිද දන්නේ නෑ. අපි අඩු කරමු ඉස්සෙල්ලා. මේ පොල්ල ගහමු. ඔන්න දැන් අර යකා එනකොට ගහමු අපි. ඉඳ. අපිට ඒ පොල්ලෙන් උඩ ගහන්න පුළුවන්. ඒ පොල්ල නැති වෙනවා. ඕකට ළඟ පොල්ලක් තියන් යන එක හොඳයි. අපි ඔය කොළ පාට අර මැප් එකේ තියෙනවා අර ගහනවද? නෑ පාන්න ඕන. යමු බං මොකද දන්නවද? අප්පට පොල්ල විසික්ුණා පොල්ල විසික්ුණා. අර ඌ ගියා හරි. ඌ ගියා. ඔය මැටි කියන එක දැන් මං යන්නේ. අනිත් එක F ද මොකක්ද එක දැම්මම හයි වෙනවා. අං අර ගාන. හුටා හුටා. උඩ ඔව් මේ පස්සෙන් ටුන් ටුන් ගාන එනවා බලහන් ඉතින් බෑනේ කරන්න. ටුන් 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 ගාගෙන එනවා. මේක සද්ද නැතුව ගහන්න බෑ. සද්ද නැතුව ගහන්න පුළුවන් නම් මම ළඟට ගහලා නෑ. මේකේ සද්ද අම්මා බලහන් පස්සෙන් එනවා බං. කලින් ගේම් නිකන් ගහද්දි බං නිකන් නිකන් ගහද්දි මූ ආවේ නෑ. මේ තව එනවා බං. පොල්ල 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 පොල්ල. අනේ මේ පිළිමය. ඔල්ලක් ගන්න යන්නේ කොහෙද යන්නේ? කොහෙද යන්නේ? ඊයෝ එහෙනුත් එනවා බං. පොල්ලක් තියෙනවා පොල්ල ගන්න. පොල්ල ගත්තා. සද්ද වැඩිද බං නේද? අම්මා තිරරු වෙනවා අයියෝ පොල්ල විසික් කරානේ මං මෝඩෙක් අපි අහන්නේ. මොක ගණන්? ඒකම වෙන්නේ මට. හරි. පූ කෑ ගහන හැටි බලන්න. රැක් ගාලා. ඉන්න බෑ. අඩෝ අර ආයෙ එනවා බං. මේ දුවපන්. ඔය නිල් පාට ලොක් කරන සීන් එක මොකක්ද දන්නේ නෑ නේ. මට තාම ඒක හිතා ගන්න බැහැ. නිල් පාට ඩොට් එකක් තියෙන්නේ මොකද්ද මැප් එකේ? අප්පට හිරි. ඒ ඌ පිටිපස්සෙන් මතු වුණා බං. ඌ නෙමෙයි මොකද්ද ඒකෙත් ඔය පොඩි සීන් එකක් තියෙනවා ඒ කියන්නේ. ඔව් එකපාරට මතු වෙනවා බං. මොන වුණත් භයානක ගේම් එකක්. ඒ කියන්නේ එහෙම නෙමෙයි. සුපිරි ගේම් එක. දන්නවනේ ඉතින් ගහන්න පුළුවන් සුපිරි ගේම් එකක් හම්බුණා ඉතින් කොහොම හරි මට ආස හිතට ගේම් එක.. අර පුරාවෘත්ත සීන් එක පස්සේ කියන්න මේ වෙලාවේ කිව්වොත් එහෙම මට මේ බය වෙලා නෙමෙයි ඉන්නේ. ඒ කියන්නේ මේක පොඩ්ඩක් අමාරුයි. අමාරුත් නෑ. ඒ කියන්නේ පරිසරය පොඩ්ඩක් අප්සෙට්. කසුප් කඩන් වෙනවා පේනවා. ඔය ටුන් ටුන් ගාන අර එහෙන් එනවා. එහෙන් යන්න පුළුවන්ද? ඔය එකපාරට මූණ ඉස්සරහට සෙට් වෙනවා නේ. ඔය මං යන්නේ කොයිද කියලා මංවත් දන්නේ නෑ. ඔය පස්සෙන්. ඔය ඔය බංකරයක් වගේ එකක්. ග්‍රැෆික් පොඩ්ඩක් අවුල් කරන් ගන්න. එහෙම තමයි ගේම් එක. අඩු වෙනවා අඩු වෙනවා. ලකය. ටුන් ටුන් ආයි ටුන් ටුන්. ටුන් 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 ගාන් එනවා. පොල්ලක් අරන් එනවා ගහන්න. ඒ ඌ තාම එනවනේ බං බලන්නකො පස්සෙන් නෑ. ගියා. කොහෙද මේ ගේ ඇතුළත් එකක් තියෙනවා ඔක්කොම යන්න. ඇතුළට යන්න බෑ බලන්නකො. හොඳයි. අඩෝ අර එහෙම එනවා. විශාල කරදරයක් වුණා නේ බං. ග්‍රැනීවත් ඔච්චර පස්සෙන් ආවේ නෑ. පොළුත් නෑ බං අනික පොළු කියන්නේ. ඔව් පොළුනේ. ඔව් පොළුනේ කියන්නේ අර. පොළුත් නෑ බං පොළුත් නෑ. ආ නෑ පොල් කියන්නේ පොල්නේ. ඔය මං පොල් කියන්නේ මේවා. මොනවද? පොල් නෙමෙයි මං කියන්නේ පොල් පොළු කියලා. පොළු ඉවරයි. අර අර අර. මොකක් හරි යම් කිසි දෙයක් සිදු වුණා. පොළු ඉවරයි පොළු. ඉවර නෑ කොහේ හරි තියෙනවා අර ගන්න නෑ මට හිතන්නේ. අපෝ එකකට මේ හතරට ඉන්නවා. අර අර. අර පොල්ල ගියා බං අර පොල්ලක් කරා දැක්කා. දැන් නම් අල්ලගෙන ඉවරයි. තමන් කිව්වා නම් ඉතින් ගේම් එකේ සහත් තුනක් තියෙනවා අපිට සහත් තුනෙන් ගේම් ගහගන්න ඕනේ. හරි හරි හරි. දුව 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 කොල්ල දුව දුව දුව. මං පොල්ලක් කන්නේ. පොල්ලක් තියෙනවා පොල්ලක්. තව එකයි ඕනේ ඒකත් ඔතන ඩොට් එකේ තියෙනවා ඉතින් ගන්න තමයි තියෙන්නේ. හරි. මූ ඉවරයි සුද්දා. කෑ ගහන පලයන් යන්න. උඹ ඉවරයි. අඩෝ මං දින්නා. බලන්න විනාඩි 7ක් ගිහින් මං මොකද මේ මුන්ගේ භාෂාව තේරෙන්නේ. වට්කු කමු. වට්කු කමු ගිහින් තියෙනවා විනාඩි 7යි 34 වට්කු ටේකපට්. මේ මන් දැන් මොනවා මොනවා ඉතින් මං දන්නේ වීඩියෝ කොච්චර වෙලාද? විනාඩි 9යි ගාන. ඉතින් ඔච්චරයි ගහන්න ඉතින් මේකේ තව ඉන්නවා ඉතින් අර අර මං දැක්කනේ ඉතින් මේ මොකක්ද දන්නේ නෑ මේ ගිනි වෙල එකක් තියෙන්නේ මං හිතන්නේ අර මොකද්ද ඔය පිළිමේ නෙමෙයි මොකද්ද ඔය අපි අයිටම් එකතු කරන්න ඕනේ ඒ අයිටම් එක පුච්චලා තමයි ගන්න ඕනේ ළඟට. අන්න එහෙම සීන් එකක් තියෙන්නේ. ඉතින් ඔන්න ඉතින් මුවත් ගැහුවා. දැන් ඉතින් අපිට කරන්න තියෙන්නේ යන්න. තව සුපිරි ගේම් එකකින් හම්බෙමු. ඉතින් මේ ගේම් එක එච්චර ගහන්න එකම ගේම් එක ගහද්දි එපා වෙනවා කියලා සමහරු දාලා තිබ්බා. ඉතින් මේ ඒ නිසා මේක ගේම් එකත් ඉල්ලලා තිබ්බ නිසා තමයි ගෙනාවේ. ඉතින් මේක පුරාවෘත්තය මං කියන්න. ඔය බ්‍රේන් රොට් හැදුනේ මේ ඉතාලියේ තියෙන ගයිස් පුරාවෘත්තය. ඒ කියන්නේ ඕකේ තියෙනවා මෙහෙම ඉස්සර කාලේ මිනිස්සු බත් වෙලා හිටියේ කියලා. ඒ කියන්නේ මිනිස්සු බත් වෙලා හිටියේ කොහොම සීන් එකක් තියෙනවා. ඒක ආතල් එකට අරන් තමයි මුන් මෙහෙම හදලා තින්නේ ආතල් සීන් එක. බලන් ඉතින් ඒක හැදෙන විදිහ ඕකට හදලා ඒකෙන් ගේමුත් හදලා දැන්. ඔය තමයි බ්‍රේන් රොට් එන ගොඩක් සීන් එකක් තියෙනවා. මම බලනවා ඉතින් කොහොමද ඉතින් ආතල්. ඉතින් තවත් වීඩියෝ මම මේ සුපිරි වීඩියෝ එකකින් ඉතින් මේ 300 තාම ගහලා නෑ. බලහන් ඉතින් මං කිව්වා අරක දාලා ගහයි කියලා. 293 2 කොහෙද දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දි. ඉතින් ඔයාත් සබ්ස්ක්‍රයිබ් කරන් යන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ලයික් එකක් දාන්න අනිවාර්යෙන් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න ඊළඟ මොන වගේ ගේම් ඕනේ කියලා මට හිතා ගන්න බැරුව ඉන්න ඕන අර ගේන්නේ කියලා. එහෙනම් ගයිස් අදට වීඩියෝ එක යනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා. බයි බයි.